දක්ෂ තාත්ත කෙනෙක් දක්ෂ අම්ම කෙනෙක් එකතු වෙලා ව්‍යාපාරයේ ගොඩනගෙන අතරතුරේදී දක්ෂ දරුවෝ ගොඩනැගුවා. ඒ නිසා ඔවුන් දක්ෂ පවුලක් බවට පත් වුණා. ඒ දෙකම දක්ෂ සොයුරියන් අද ටිකක් වෙනස් විදිහේ ලස්සන වැඩක් කරන්න සූදානම් වෙනවා. ඈතට පේන්නේ නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එක ඔන් කරලා රෙකෝඩ් කරගන්න පුළුවන්. ටිකක් වෙනස් විදිහේ වැඩක් නිසා මම ආයි කියනවා මගේ ජීවිතේ පළවෙනි වතාවට මෙවැනි අත්දැකීමක් විඳින්න. මේ අය පවුලේ ලේබලින් ගන්න දක්ෂතාවය නිසා මම හිතනවා මේ රංගනයක් දක්ෂ වෙයි කියලා. මේ තරම් ලස්සන රාත්‍රියක් මවපු මැවුම් කරු සුනිමත් කුමාර මහත්මයා කොයි තරම් සතුටක් දැනනවද? ඒ මැතිණිය අම්මට කොයි තරම් සතුටක් දැනනවද? ඉස්සරහට වැළියේ මේ සොයුරියගේ ආදරය ලෙන්ගතකම එකම සහෝදරයාට සහ ඒ අලුතෙන් එකතු වූ සොයුරියට ලබා දෙන රාත්‍රියේ ඒ මොහොත දක්ෂ දරුවන්ට ලස්සනක් පොළ සන්නාහයක් දීලා බලන්න.
I'm